මේ ඉන්නේ අද මගේ අතින් හැඩවුණු ලස්සන මනමාලි. ඇත්තටම එයා වගේම එයාගේ හිතත් හරිම ලස්සනයි. එයාගේ මේ ලස්සන දවසේ එයාට ඔයාලා වෙනුවෙන් මේ සමාජය වෙනුවෙන් පුංචි දෙයක් කියන්න ඕන වුණා. දෛවය කියන්නේ මහා පුදුම දෙයක්. ඇහි පිය සලන එක නිමේෂයක් ඇති ජීවිතේට අභියෝග එන්න. ඉතින් මේ ලස්සන කෙල්ලට එක නිමේෂයකින් වුණු අනතුරක් හින්දා එයාව පිළිස්සුමට ලක් වෙනවා. ඉතින් නොහිතපු වෙලාවක වුණ මේ දේ හින්දා එයාට ජීවිතේ ගොඩක් අභියෝග වලට මුහුණ දෙන්න වෙනවා. හැබැයි එයා කොච්චරක් නම් ශක්තිමත් කෙල්ලෙක්ද කියලා ඔයාලට තේරේවි එයා මේ ඔයාලට දෙන පණිවිඩයෙන්. අක්කි, මේ වගේ අනතුරු වුණ අය කොච්චරක් නම් ඉන්නවද? මේ වගේ දෙයක් වුණාම අපිට ලොකු අභියෝග වලට මුහුණ දෙන්න වෙනවා. ඉතින් මමත් මුලදි ගොඩක් බය වුණා. ඒ වුණාට මට පස්සේ තේරුණා අපි ජීවිතේ අභියෝග වලට මුහුණ දෙනකොට අපි ගොඩක් ශක්තිමත් වෙන්න ඕන කියලා. මොකද මම ඔයාලට දෙයක් කියන්නම්. ජීවිතේ මොනම.